if I were you. මේකේ අදහස තමයි මම ඔයා වුණා නම් කියන එක. ඒ කියන්නේ අපි මේක පාවිච්චි කරන යම් කිසි කෙනෙක් මොනම හරි දෙයකට මුහුණ දුන්නට පස්සේ අපි එයාට කියනවා අපි එයාගේ තැන හිටියනම් අපි කරන්නේ මෙන්න මේක කියන අදහස තමයි අපි එකෙන් අදහස් කරන්නේ. ඒ කියන්නේ මම ඔයා වුණා නම් මම මේ දේ කරනවා. මම ඔයා වුණා නම් මම මේක කරන්නේ නැහැ. මෙන්න මේ වගේ අර්ථයන් අපි ප්‍රකාශ කරන්න ඉංග්‍රීසියෙන් අපි පාවිච්චි කරනවා if I were you කියන එක. මේකෙදි ඔයාලා මේ if I were you කියන එකට පස්සේ I would කියන එක දාලා verb එක base form එකෙන් තියන්න ඕනි. මම ඔයා වුණා නම් මම ඒක කියවනවා. මුලින්ම if I were you I would read it. If I were you I would read it. මම ඔයා වුණා නම් මම ඒක කියවනවා. මම ඔයා වුණා නම් මම ඉගෙන ගන්නවා. If I were you I would study. If I were you I would study. මම ඔයා වුණා නම් මම ඔවුන් එක්ක යනවා. If I were you I would go with them. If I were you I would go with them. මම ඔයා වුණා නම් මම මේක හදනවා. If I were you I would make this. If I were you I would make this. මම ඔයා වුණා නම් මම මෙහි එන්නේ නැහැ. මේකෙදි අපි නැති අර්ථයේ දෙයක් ප්‍රකාශ කරනවා. මෙන්න මේ අවස්ථාවන් වලදී ඔයාට මේ would කියන එකට පස්සේ not කියන එක දාලා would not කියලා හරි wouldn't කියන එක පාවිච්චි කරලා හරි ඔයාට නැති අර්ථයේ අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. මම ඔයා වුණා නම් මම මෙහි එන්නේ නැහැ. If I were you I would not come here. If I were you I would not come here. එහෙමත් නැත්නම් if I were you I wouldn't come here. මම ඔයා වුණා නම් මම ඔහුට බනින්නේ නැහැ. If I were you I would not scold him. If I were you I would not scold him. මම ඔයා වුණා නම් මම ඔහුට බනින්නේ නැහැ. මම ඔයා වුණා නම් මම ඒක කරන්නේ නැහැ. If I were you I would not do that. If I were you I would not do that. මම ඔයා වුණා නම් මම ඒක කනවා. If I were you I would eat that. If I were you I would eat that. මම ඔයා වුණා නම් මම ඔහුට ආදරය කරන්නේ නැහැ. If I were you I would not love him. If I were you I would not love him. එහෙමත් නැත්නම් if I were you I wouldn't love him. If I were you I wouldn't love him.